හලෝ ගයිස්, කොහොමද ඉතින්? ඔන්න ගුඩ් මෝර්නිං හැමෝටම. ඉතින් අද තව ලස්සන ව්ලොග් එකක් අරගෙන එන්න යන්නේ හරියටම 7:10 වෙලාව. හරිද? 7:10 වෙලාව අද දවසේ ඩේ ව්ලොග් එක තමයි ඔන්න ගේන්න යන්නේ. එහෙනම් තමයි නැගිට්ටේ අද. හරිද? අද දන්නේ මන් නැතුව ස්ටුඩියෝ එක තුලින්ම නින්ද ගිහින්. හරිද? ඉතින් ඒක තමයි ඔයාලට මේ බැක්ග්‍රවුන්ඩ් එක පේන්නේ. අද ලස්සන වැඩ ගොඩාක් තියෙනවා. උදේ පාන්දර ඩියුටි ටිකක් තියෙනවා. ඒ ටිකත් කරලා ඉවර කරලා අද බලමු අද දවසේ ව්ලොග් එකේ මොකද වෙන්නේ කියලා. අපි ටක් ගාලා යන්. වොෂ් එකක් දාගෙන ලෑස්ති වෙන්න. අද තියෙනවා මුලින්ම කරන්න රාජකාරියක්. අපි යන් ඉක්මනටම. එහෙනම් ව්ලොග් එක බලන්න ලයික් එක කමෙන්ට් එකක් දාන්න. ඔන්න වොෂ් එක දාගෙන කරගෙන ලෑස්ති වුණාම පොඩක් එළියට ආවා. ඇතුලේ කරවල ළමයි මේ ලයිටින් සෙටප් හදලා නෑ. ඔක්කොම ඊයේ වැඩ කරලා තියපු ගමන් එහෙම්ම තියලා තියෙන්නේ. අපි ඇවිල්ලා බලමු මේ කොහොමද අපි සෙටප් එක ලයිටින් සෙටප් ටික හැදෙන්නේ සහ ස්ටුඩියෝ එක කොහොමද වැඩ ටික පටන් ගන්නේ කියලා. ඉතින් ඔය දැන් යන්න හදන්නේ. යන්න හදන්නේ දැන් අම්මා කෑ ගහනවා, අම්මව දාලා යන්න හදන්නේ. ඉතින් ඔය අපි ටක් ගාලා යන් ගිහලා බලමු පාර තොටේ මොකද වෙන්නේ කියලා. ඉතින් පොඩි ව්ලොග් එකක් වෙයි මේක. බලාගෙන ඉන්න ඉස්සරහට මොකද වෙන්නේ කියලා. ඉතින් තවත් දෙයක් මතක් කරන්න හැමෝම ව්ලොග් චැනල් එකේ කියලා තියෙනවා අපිට ලස්සන ඩේ ව්ලොග් එකක් අරගෙන එන්න කියලා මුළු දවසම. ඉතින් මුළු දවසම ඩේ ව්ලොග් එකක් ඉස්සරහට අරගෙන එනවා. ඉතින් බලාගෙන ඉන්න. ආව කරවලේ වලට පේන්නේ නෑ. මේ මම එක ලයිට් එකක් සෙටප් කරගත්තා. මේ තව පුංචි වැඩක් තිබ්බ උදේම කෝල් එකක් ආවා මේ කරපු වැඩක් ගැන. ඉතින් ඔය ඒක කන්ෆර්ම් කරගෙන ටක් ගාලා ටක් ගාලා PC setup එක ඔන් කරගත්තා. හරිද? ඉතින් මං ඉස්සරහට පෙන්නන්න තාම ගියේ නෑ. හරිද? ගිහිල්ලා ඇවිල්ලා ටක් ගාලා ඔයාලට PC setup එක පෙන්නන්නම්. සහ මේ අද තියෙන මේ අද සිකුරාදා දවස වැඩ කියන්නේ මේ දවස් ටික අඩු දවසක් ඔයාලට අපේ මේන් චැනල් එකේ බලා ගන්න පුළුවන් ගවගෙන් සුභාරංචියක් කියලා වීඩියෝ එකක් තියෙනවා. අද හවසට පබ්ලිෂ් වෙයි. හරිද? අන්න ඒක තියෙනවා ඔයාලට ඕනේ කරන හැමදේම සහ ගොඩක් දෙනෙක් අහපු ප්‍රශ්න වලට උත්තර ඔක්කොම තියෙනවා. හරිද? ඉතින් ඔය ටික තමයි ඉතින් අද බ්ලොග් එකේ බලන්න තියෙනවා. ඔයාලට අපි පාරට ගිහින් බලමු පාර පැත්තේ මොන වගේද වෙලා තියෙන්නේ, මොන වගේ සිදුවීම්ද වෙලා තියෙන්නේ. ඒ දේවල් ගැන පාර පැත්තට ගිහින්. රයිට්, ඉතින් ගන්න යාළුවනේ බයික් එකට නැග්ගා. දැන් යන්න තමයි හදන්නේ. අම්මා එනකන් චුට්ටක් ඉන්නවා. ඉතින් බයික් එකට වෙලා ඉතින් ඔහොම තමයි ඉතින් උදේ පාන්දර ඉතින් ඔයාලට පේනවා ඇති පිටිපස්සෙන් ආවෙකුත් ඉන්නවා කැරට් එකකුත් තියාගෙන කොහොම හරි කමක් නෑ ඔන්න කොල්ල බයික් එක ස්ටාර්ට් කරගෙන යන්නේ. ඉතින් බයික් එකත් පොඩ්ඩක් ස්ටාර්ට් කරගෙන ටිකක් වෙලා ඉඳලා ඔන්න ග්ලාසස් දෙකක් දාගන්න. හරියට දාගන්නත් බෑ දෙයියනේ. මොකද ඔන්න හෙල්මට් එක අස්සේ ගිහින් දෙයියනේ. හරි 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 කොහොම හරි දාගත්තා ඔන්න. හරිද? හරි දැන් ලස්සනට ඉන්න ඕනේ යාළුවනේ. ලස්සනට ඉන්න. හරි ලස්සනට පේනවා. ඉතින් බලාගෙන ඉන්නකො ඉස්සරහට මොකද වෙන්නේ කියලා. දැන් තාඩි එකේ අම්මත් මෙතෙන්ට එනවා. ඉතින් උදේ පාන්දරම බැනුමකුත් අහලා තමයි ඉතින් වැඩ ටික පටන් ගත්තේ. ඉතින් ඔන්න අපේ අම්මා ඉන්නවා. දැන් ඔයාලා කමෙන්ට් එකක් දාගෙන යන්න ඕනේ. හරිද? අම්මව පෙන්නන්න කියලා තිබ්බනේ. අම්මත් එක්ක උදේ පොඩි කයියක් ගහලා හෙල්මට් එකත් අපේ අම්මගේ හෙල්මට් එක ළමයි බිම වැටිලා කැඩිලා. හරිද? වයිසර් එක කැඩිලා. ඉතින් දැන් අම්මා කියනවා මම බිම දාලා වයිසර් එක කඩලාලු. හරිද? ඉතින් මගේ අතින් බිම වැටුනෙත් නෑ කොහොම හරි වයිසර් එක කැඩිලා. ඉතින් අපි දැන් මං අම්මව දැම්මා. ආපස්සට එන ගමන් ඉන්නේ ටවුන් එක පැත්තට යන්න ඕනේ. බයික් එකේ පෙට්‍රලුත් ඉවරයි. මොනා කරන්නද මග නැවතේද දන්නේ නෑ කියලා තමයි ගවී ඉතින් ඔන්න යන්නේ. හරිද? ඔහොම ඉතින් ඔයාලට පාර බලන්නකෝ කොහෙද මම මේ ගිහිල්ලා තියෙන්නේ කියලා මඩ ගොඩවල් ඇස්සේ පාරවල් හරි ඔහොම මං ටවුන් එකට ආවා. රයිට් ෆොටෝ එකකුත් ගහගත්තා යාළුවේ ලස්සනයි නේද? ඉතින් ඔහොම ආයි ගියා බලන්නකෝ තෙල් පොලිමනේ යාළුවේ. දිගටම තෙල් පොලිම තෙල් ටිකකුත් ගහගත්තා. ඔන්න ආයි ටවුන් එකේ ඉඳන් ගෙදර යනවා කියලා තමයි ඔය කියන්නේ. ඉතින් බලන්නකෝ. රයිඩ් එක ගිහිල්ලා ඉවරලා ගෙදරට ආවා. මේ දැන් අපි ඇතුළට ගිහින් බලමු ස්ටුඩියෝ එක සෙටප් කරගෙන මේ ටික ඔක්කොම කරගෙන තමයි ඉතින් අද දවසේ වැඩ ටික පටන් ගන්න තියෙන්නේ. ඉතින් අද ලයිට් කපනවා කියලා දෙක හිතර ආරංචියකුත් තියෙන. අපි බලමු අද දවසේ මොකද වෙන්නේ කියලා. ඉතින් සෑහෙන දිග රයිඩ් එකක් අද ගියා. ඔයාලා දකින්න ඇති මේ තෙල් පෝලිම් වල ඉඳලා සෑහෙන ලොකු රයිඩ් එකක්. පුංචි කිලෝමීටර් ප්‍රමාණයක්. හැබැයි ඒ රයිඩ් එක ඇතුලේ මේ සෑහෙන දේවල් ටිකක් කරගත්තා. ඉතින් අපි යන් ගිහිල්ලා බලමු ස්ටුඩියෝ එක ඇතුළට මොකද වෙන්නේ කියලා. රයිට්, ඉතින් යාළුවෝ ඔන්න ස්ටුඩියෝ එක ඇතුළට ආවා. ඉතින් ආපු ගමන් කරන්ට් එක කැපුවා. අද දවසේ වැඩ ගොඩ ගැහිලා තියෙනවා. දැන් ඉතින් අද මොනා කරන්නද කියලා හිතාගන්න බැරුව ඉන්නේ. ඉතින් බලමු ඉස්සරහට මොකද වෙන්නේ කියලා. මේ. කරන්ට් එක එයි කියලා ෂුවර් එකකුත් තියෙනවා. දවසම නැති වෙයිද දන්නෙත් නැහැ. ඉතින් කරන්ට් එක ආවොත් ව්ලොග් එක කන්ටිනියු කරගෙන යන්නම්, නැත්නම් ව්ලොග් එක මෙතනින් එන්ඩ් කරන්න. එහෙනම් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ලස්සන ව්ලොග් එකකින් ආයේ හම්බෙමු. ඉතින් අද ව්ලොග් එක ඔයාලා එන්ජොයි කරන්න ඇති කියලා හිතනවා. ලොකු දෙයක් තිබ්බේ නැහැ. ඉතින් කවරි කවන්නේ සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, දාන වීඩියෝ එකට ලයික් එකක්. අලුතින්ම නම් අපේ ඔනදුස් ඩයරි ව්ලොග් ෆැමිලි එකට එකතු වෙන්නේ. හැමෝම සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න. ජය වේවා.